ආයුබෝවන් ඩොක්ටර් ඩී channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. මම මීට කලින් වීඩියෝ එකක් කරා caregiver job එකකට apply කරන්නේ කොහොමද කියලා agencies හරහා. එතෙන්දී ගොඩක් අයෙකුට තිබුණු ප්‍රශ්නයක් තමයි කොහොමද මේ jobs වලට apply කරන්න කියන එක. මේ විදිහේ jobs වලට apply කරනකොට ඕගොල්ලන්ගේ CV එක, ඒ කියන්නේ resume එක ගොඩක් වැදගත්. එතකොට ඕගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ වගේ resume එකක් නම් ඒ කියන්නේ ගොඩක් වෙලාවට ගොඩක් අය resumes වල තියෙන්නේ A level සහ O level results දාලා යටින් qualification වල sentences දෙක තුනක් තියෙනවා. මේ විදිහේ resume එකක් නම් ඕගොල්ලන්ට තියෙන්නේ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න. මොකද මේ වම් අත පැත්තේ තියෙන resume එක ඕගොල්ලන්ට තියෙනවා නම් ඔයා මේ compare කරලා බලන්න මේ දකුණු අත පැත්තේ තියෙන resume එකත් එක්ක. ඔයාලට මේ විදිහේ resumes දෙකක් ආවොත් ඔයාලා කොයි එකේ ඉන්න කෙනාද තෝරගන්නේ? අනිවාර්යයෙන්ම මේ දකුණු අත පැත්තේ තියෙන resume එක තියෙන එකට වැඩි probability එකක් තියෙනවා job එකක් හොයාගන්න. ඔයාලට පේනවා අනිත් resume එකේ අපි A level O level results තමයි වැඩිපුරම එතන emphasize කරලා තියෙන්නේ. නමුත් මෙතන ඔයගොල්ලන්ට පේනවා කෙලින්ම resume එක ගත්තාම ඕන කෙනෙකුට පේනවා skills මොනවද කියලා, experience මොනවද කියලා caregiver job එකකට. එතකොට ඒකේ experience වලදී ඔයගොල්ලෝ මොනවද caregiver කෙනෙක් විදිහට කොයි වගේ දේවල්ද ඔයගොල්ලෝ කරලා තියෙන්නේ කියන එක මේ resume එකෙන් තියෙනවා. ඒ නිසා ඕගොල්ලන්ට තියෙන්නේ A level O level results දාලා ඒ විදිහේ experience ගැන කිසිම දෙයක් සඳහන් කරලා නැත්නම් ඔයාගේ resume එක හදාගන්න. දැන් ඕගොල්ලන්ට පේනවා මෙතන education and qualifications වලට A level O level දාලා කරපු subjects ටික දාලා තියෙනවා. ඊට අමතරව ඒවට ලැබුණු results ඒව නෙමෙයි වැදගත් වෙන්නේ. ඔයාලා caregiver කෙනෙක් විදිහට ජොබ් එකක් කරලා තියෙනවා නම් එතෙන්දී ඔයගොල්ලෝ කරපු දේවල් තමයි වැදගත් වෙන්නේ. ඒ වගේම මේ caregiver job එකට කොයි වගේ skills ද ඔයගොල්ලන්ට තියෙන්නේ? CPR and first aid වලට certified ද? එතකොට මොන වගේ services ද ඔයගොල්ලෝ කරේ? ඒ නිසා අන්න ඒ වගේ හොඳ resume එකක් හදාගෙන මේ වගේ jobs වලට apply කරන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට job එකක් ලබා ගැනීමේ සම්භාවිතාව ඉතාමත්ම අඩුයි. ඒ වගේම ජොබ් එක අනුව හොඳ cover letter එකක් ලියන එකත් ඉතාම වැදගත්. ඔයගොල්ලෝ online submit කරනවා නම් හරි, එහෙම නැත්නම් email එකක් විදිහට යනවා නම් හරි, email එකේ cover letter එකේ ඔයගොල්ලන්ගේ experience, educational qualifications මොනවද කියන එක summary එකක් විදිහට ලියලා යවන්න. මොකද මේ වගේ online jobs වලට ගොඩාක් රටවල් වලින් applications එනවා. එතකොට ඔයාලගේ එක කැපී පෙනෙන විදිහට හදන්න ඕනේ. මේ ඔයාලට පේන්න තියෙන්නේ එහෙම ලියන්න පුළුවන් cover letters වල examples. ඊළඟ වීඩියෝ එකකින් අපි බලමු ඔයාලම කොහොමද මේ විදිහට job එකකට apply කරන්න කියලා agency එකක ආධාරයක් නැතුව. ඔයාලා තාමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා like කරලා share කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ එකකින් අපි නැවතත් හම්බ වෙනතුරු ඔබ සැමට ආයුබෝවන්.